ඔව්, සම්පූර්ණ දින 8කින් පැසිව් වොයිස්, සම්පූර්ණ රාත්‍රී 8කින් පැසිව් වොයිස් ආවරණය කරනවා. ඔන්ලයින් Zoom හරහා. බඳවා ගන්න ළමයි කීයද ළමයි? ළමයි 30යි. රයිට්? දින 8ටම රුපියල් 2000යි. කරන්නේ මොනවද එදාට? මේ දින 8 තුලදී කරන්නේ මොනවද? මෙන්න මේ ටික. The simple present passive, simple past passive, simple future passive, present perfect passive, past perfect passive, future perfect passive, present continuous passive, past continuous passive. Right? ඊට පස්සේ modal verbs යටතේ තියෙන යෝජනා can be, could be, must be, should be, must have been, should have been, have to be, has to be, had to be, will have to be, going to be, ඊගාවට like to be, want to be, said to be, meant to be, supposed to be, believed to be. Right? ඊගාවට gerund එක යොදන ඒවා මම දැක්කා ඒ කාර් එක තල්ලු කරනවා. I saw that car being pushed. හරි, ඔයා කවදා හරි දැකලා තියෙනවද පාන් හදනවා? Have you ever seen breads being made නැත්නම් bake, right? Like that. ඒ විදිහයි ඒ සියල්ල ආවරණය කරන වැඩමුළුව පළවෙනි දින සම්පූර්ණයෙන්ම නොමිලේ දින 8ක් ඇතුළත ඔබ සුපිරි විදිහට පැසිව් වොයිස් ටික ඉගැන්වුවේ නැත්නම් පොලිසි යන්න. පැහැදිලිද? මොන IELTS බැරි නම් PTE බැරි නම් මොන පාඨමාලාවක් හදාරන්න ඔබේ අදහස තිබ්බත් සුපිරි ඉංග්‍රීසි ඔබට කතා කරන්න අවශ්‍ය නම් අඩුම වශයෙන් ඔය ටික පැසිව් වොයිස් වල ඔය 90ම ඔය කවර් වෙනවා. ඔය ටික ඉගෙන ගන්න ඕන. ඔබ තවත් ඒ පිළිබඳ දන්නේ නැත්නම් දන්න පුද්ගලයන් අහන්න මෙන්න මේ ටික ඉගෙන ගත්තොත් පැසිව් වොයිස් ගොඩද කියලා. නැතුව මේ ටෙන්සස් 8 විතරක් පැසිව් වල ඉගෙනගෙන ඔබට ඔලොවෙත් බෑ. මේකයි සත්‍ය කතාව. හරි? මේ සඳහා සහභාගී වෙන්න පුළුවන් මේ ඉන්ටර්නැෂනල් ස්කූල් වල යන ළමයින්ට මේ පොඩි ළමයි එහෙම සම්බන්ධ වෙන්න එපා. රයිට්? සාමාන්‍ය 9 වසරෙන් උඩ වාගේ රයිට් දින 8ට සුපිරි ගේම් එකක් දෙනවා. නැත්තම් පොලිසි යන්න. පළවෙනි දින සම්පූර්ණයෙන්ම නොමිලේ. පැහැදිලිද? බඳවා ගන්නේ ළමයි 30යි. ඔබේ නම සඳහන් කරලා බිංදුවයි හැත්තෑහයයි එකසිය විසි එකයි හැට නවයයි දහඅටට දැම්ම WhatsApp කරන්න.